ඉතින් යාළුවනේ ඔයාලා සරුංගල් හදන්න දන්නේ නැද්ද? කවුරු හරි ඔයාලට සරුංගලයක් ඉල්ලලා වද දෙනවද? ඉතින් ඔයා මේ වීඩියෝ එක දිගටම බලන්න. මොකද අද මම මේ පත්තර කොලේ ඔයාලට සරුංගලයක් හදලා ඒක උඩ යවලත් පෙන්නනවා. එහෙනම් මේ වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් අපිට මේකට ඕන පත්තර කොලයක්, ඉරටු කැල් දෙකක්, නෝල් බෝලයක්, වතුරක්, සාගම් එකක්. ඔච්චරයි ඕන. මුලින්ම මේ වගේ ඉරටු කැල්ල තියාගෙන A4 කොලේ හරි කොටුවක් විදිහට නමලා අපි ඒක කපා ගන්න ඕන. දන්නවනේ ඉතින් අපි කපන්නේ ඇති මේ කතර වලින් නෙමෙයි ඇඟිලි වලින් කපන්නේ. ඇඟිලි වලින්.
තියාගෙන මට මෙතන පොඩි වැරද්දක් වුණා. මම ඊළඟට ඒ වැරද්ද හදලා පෙන්නන්නේ. ඕකේ. ඔය තියනවනේ ඔතන උඩ තියනවනේ අර ත්‍රිකෝණයේ නවල ඉරට්ට පැත්තට අර මැද ඉරට්ට අරවලා තියෙන්නේ. ආන්ගේ ත්‍රිකෝණේ තව ටිකක් ඒක ඉරට්ට වල කඩලා ටිකක් ඇතුළට නම. මම ඊළඟකේදී ඔයාලට ටික පෙන්නන්නම්. මොකද මටත් ඔතන වැරදුනා. ඔව් පේනවද? ඔන්න ඔය විදිහට හදාගන්න. නැත්තම් මේ සරුංගලේ උඩ යන්නේ නැහැ. ඒකයි. තියන්න තව පොඩි ඉල්ලීමක් තියෙනවා අපේ YouTube channel එකෙන් subscribe 1k යන්න තව පොඩි ගාණයි තියෙන්නේ. ඉතින් ඉක්මනට subscribe කරලා ඉක්මනට 1k ගහමු. අපි අනිවාර්යෙන් ජනවාරිට එන්න කලින් 1k ගහන එක තමයි අපි මේ පාර කරන්න හිතාගෙන ඉන්නේ.
යාළුවෝ මේ වගේ සරුංගලයක් නාවට පොඩි ළමයෙක් වුණත් විනාඩි 5කින් හදලා දෙන්න පුළුවන්. බලන්නකො මහදයට තියෙන්නේ. හරි දැන් සරුංගලේ වැටි ඉවර. දැන් යවලා බලමු මේ උඩ. උඩ යන්නේ නැත්නම් ඒක සරුංගලයක් කියන්නත් වැඩක් නැහැ. අනිවාර්යෙන් මේ උඩ යනවා. බලන්නකෝ මම අපේ මල්ලිට තමයි යවන්න දෙන්නේ මේ උඩ. ඔයාලගෙත් මේ වගේ සරුංගල් හදාගන්න බැරි යාළුවෝ ඉන්නවා නම් ඒ වලටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ බලන්නකො මල්ලි මෙතන ඇවිදගෙන යන්නේ. ඒත් සරුංගලේ යන්නේ උඩ. ඉතින් මේක යන හැටි හිතා ගන්න පුළුවන් නේද? ඉතින් අදගෙන වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරන්න.